හිරු 25 වන සම්මත් සර්ක සමරුමට සමගාමීව සුවහසක් ශ්‍රී ලාංකීය ආදරවන්තින්ට තිලින කරන මංගලම් විවාහ මංගල ප්‍රදර්ශනය හා වසරේ දෙත්ව මහා මංගල්‍ය සංවිධානය වන්නේ හිරු මාත්‍රිචාලයේ සභාපති රේනු සිල්වා මහතාගේ නිර්මාණ සංකල්පයක් මතයි. රාජපුර හන්දිපෙළ ඔබ සියලුම හන්දිය මාරුහෙවත් ආදරණීය සහ නාරගට ගැසීම සම්පූර්ණයෙන් සුව කරයි. මංගලම් විවාහ ප්‍රදර්ශනයේ පළමු අදියර පසුගිය සැප්තැම්බර් මාස 10 වෙනිදා අති උත්කර්ෂවත් අයුරින් කොළඹ හිල්ටන් රෙසිඩෙන්සිදී පැවති අතර ඒ ජයග්‍රාහි වාසනාවන්තිය උළුමඩ පත් වුණේ පන්නිපිටියේ නදීෂා කහට පිටිය සහ මාළඹේ ශිරාළුඩියන කියන යුවළයි. රුපියල් ලක්ෂ 100කට අධික වියදමින් පැවැත්වෙන අති සුපිරි විවාහ මංගල උත්සවයක් ඔවුන් දෙදෙනා වෙනුවෙන් මෙවන විටත් වෙන් වී අවසන්. මංගල සීනිය සැබෑ කරගන්නට සිහින දකින ආදරවන්තින් රසකගේ තුති පිදුම් මත මංගලම් විවාහ ප්‍රදර්ශනයේ දෙවන අදියර පැවැත්ුණේ 33 by Hilton වීරවිල රාජවර්ණ රිසෝට්ටියේදී. මංගලෝත්සව ශ්‍රේෂ්ඨයේ ප්‍රවීණයන් රසක් මෙම අවස්ථාවට එක්ව සිටින්නේ මෙරට ආදරවන්තින්ගේ විවාහ මංගල සීනිය යථාර්ථයක් කර ගැනීම සඳහායි. ඇත්තටම සතුටුයි මේ වගේ වැඩසටහනක් තිස්සමහරම් වගේ ප්‍රදේශයකට ගෙනාවු එක සම්බන්ධව. ඉතින් අපේ විවාහයට ඕන හැමදේම මෙතන තියෙනවා. අපිට ලොකු අවබෝධයක් ගන්න පුළුවන් වුණා. ඉතින් හිරුවෙකට ගොඩාක් ස්තුතියි. හැමදේම එකම තැනකින් හොඳ අයිඩියා එක ටිකක් අරගන්න මේ අවස්ථාව ඉතාමත් වටිනවා. අපේ විවාහය ඉතා සාර්ථක කර ගැනීමට ඇත්තටම මේක ලොකු උරුලක් වෙනවා. අපි ඇත්තටම හම්බවන්තොට පිට මේක ගොඩක් ලොකු දෙයක් වෙයි මේ ප්‍රදේශයට මේක ආපු එකට. බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා හිරු මාධ්‍යශාලය ඇතුළු ඔයාලා හැමෝට. එලෙස මංගලම් විවාහ ප්‍රදර්ශනයට පැමිණි ආදරවන්තයින් සහ ආදරවන්තියන් අතරින් යුවළ 20ක් වලම වටේ තෝරා ගැනුණු අතර ඉන් යුවළ 5ක් අවසන් වටේට තෝරා ගැනුණා. ඒ අතරින් සුපිරි විවාහ මංගල අත්දැකීමේ වාසනාව හිමි කරගත් යුවළ කවුරුන්දයි ආදරවන්තයින් නොයවසිල්ලෙන් බලා සිටි අවස්ථාව උදා වුණේ ඉන් අනතුරුවයි. අද දවසේදී මේ වාසනාවන්ත අංකය අංක 1248. අද දවසේ වාසනාවන්ත මිලියන 10කට අධික වටිනාකමකින් යුත් මංගල සිහිනයේ යථාර්ථයක් බවට පත් කරගන්නට විවාහ මංගල්‍යයේ හිමිකරුවන් බවට පත්වන ආදරණීය යුවළ කොහොමද මේ මොහොත හදවතට දැනෙන්නේ? ඇත්තටම සතුටුයි මේ. ඇත්තටම හිතුවේම නෑ. අපි එද්දිත් කතා වුණා. එක්සිබිෂන් එක බලනත් එක්ක ආවේ. ඇප්ලිකේෂන් එකක් දැම්මා. ඉතින් ලක් එක කොහොමද දැන්නේ කියලා හිතලා. ඒ අනුව හිරු වෙතින් රුපියල් ලක්ෂ 100කට අධික වියදමින් තිලින කෙරෙන අතිසුපිරි විවාහ මංගල උත්සවයේ හිමිකරුවන් වීමේ වාසනාව හිමි වුණේ මාතර සිට පැමිණි එරංගන ආර්යතිලක සහ පූර්ණි සදුකමාලිවලට. ගැතුණු හදේ දොර ඇරුණි මනාලයි හිතනුඹටම ආලයි නුඹේ ළඟ මනමාලයි බුදු සිහින මවාලයි මවාලයි මනාලයි මංගලම් Thank you.